අයිබෝන් ඔයාලා හැමදෙනාටම වෙල්කම් බැක් ටු kalyanijayalath kingdom channel. ඉතින් යාළුවනේ ඔයාලා හැමදෙනාටම පින්බර වාසනාවන්ත වෙසක් දිනයක් වේවා කියලා මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද මං ඔයාලට අරගෙන ආවේ කොහොමද අපි ලස්සනට මේ ඇඳුමක වාටිය තංගුස් එහෙමත් නැත්නම් අපි කියන ෆිෂින් ලයින් එකතු කරලා නිමා කරගන්න කියලා. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න මේ වීඩියෝ එක තුලින් ඔයාලට මං කියලා දෙනවා කොහොමද අපි ලස්සනට ඇඳුමක වාටියක් නිමා කරගන්න කියලා. විශේෂයෙන් ෆ්ලෙයර්ඩ් ස්කර්ට් එක එහෙමත් නැත්නම් බටර්ෆ්ලයි ස්ලීව් එක. ඉතින් හරිම ලේසියෙන් අපිට මහ ගන්න පුළුවන්. ඉතින් අවශ්‍ය වන්නේ හෙමින් ෆුට් එකක් විතරයි. මම ඔයාලට මගේ කලින් වීඩියෝ වලසුත් කියලා දුන්නා කොහොමද අපි මේ හෙමින් ෆුට් එකක් පාවිච්චි කරන්න කියලා. ඉතින් අද දවසේ ඔයාලා ඉගෙන ගන්නවා කොහොමද අපි මේ කර්ලි හැම් එකක් අපේ ඇඳුමකට නිර්මාණය කරගන්න කියලා. ඉතින් මම ඔයාලට මේ තංගුස් හදාගන්න ක්‍රම දෙකක් කියලා දෙනවා. ඉතින් ඔයාලට ඒ ක්‍රම දෙකෙන් එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට ගොඩක් කර්ලි අවශ්‍ය නැත්නම් ෆිෂින් ත්‍රෙඩ් විතරක් මේ හෙමින් ෆුට් එක පාවිච්චි කරලා මේ ලස්සනට වාටිය නිර්මාණය කරන්න පුළුවන්. ඉතින් මම මේ ඔයාලට දැන් පෙන්නන්නේ දැනට අවුරුදු 2කට කලින් මගේ ෆැෂන් ෂෝ එකකට මම ඉදිරිපත් කරපු මේ ලස්සන ෆ්‍රිල් සායක්. ඉතින් මේ වගේ ලස්සන සායක් මහන්න ටිකක් රෙදි ප්‍රමාණය වැඩිපුර යනවා. ඉතින් මම ඔයාලට කලින් කියලා දීලා තියෙනවා එක එක ෆ්ලෙයර් ස්කර්ට්ස් කොහොමද මහගන්නේ කියලා. ඉතින් මේ ලින්ක්ස් මෝල් නම් මම ඔයාලට මෙතන දාන්නම්. ඉතින් මම මේ ෆ්ලෙයර් ස්කර්ට් ඒ ක්‍රමයට තමයි මේ වගේ සායවල් නිර්මාණය කරලා තින්නේ. මෙතන තට්ටු 3ක සායක් තියෙනවා. ඉතින් මේ එතන මම යෝක් එකක් පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා උස ප්‍රමාණ 3කින් තමයි මම මේ සාය නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මගේ ෆැෂන් ෂෝ එකට මම මේ වගේ සායවල් 3ක් නිර්මාණය කෙරුවා. ඉතින් ඔයාලට හොඳ සැහැල්ලු රෙදි වර්ගයක් තමයි මේ සඳහා සුදුසු. ෂිෆෝන්, සැටන් ඒ වගේ සැහැල්ලු රෙදි වර්ග මේ සඳහා යොදාගත්තොත් වඩා සුදුසුයි. ඉතින් ඔයාලා ඝනත්වයෙන් ටිකක් වැඩි රෙදි දා ගන්නවා නම් මේ සඳහා ඔයාලගේ වාටිය මහ ගන්නකොට ගොඩාක් ඔයාලට කර්ව් ගතියක් රැලි ගතියක් හදා ගන්න අමාරුයි. ඉතින් ඒ නිසා ඔයාලා හැමතිස්සෙම මේ වගේ ෆ්ලෙයර්ඩ් ස්කර්ට් මේ මහ ගන්නකොට සැහැල්ලු රෙද්දක් පාවිච්චි කරන්න අමතක කරන්න එපා. ඉතින් මෙතන මම යොදාගෙන තියෙන්නේ ෂිෆොන් රෙද්දක්. මම කලින් රතු පාට වීඩියෝ එකේ පෙන්වුවේ ඊට වඩා පොඩ්ඩක් ඝනත්වයෙන් වැඩි සැටන් රෙද්දක්. ඉතින් ඔයාලට පේනවා මේ සායවල් තුනම මම කොටස් 3කට වෙන් කරගෙන තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරලා තියෙනවා ෆිෂින් ත්‍රෙඩ්. මේ විදිහට ඔයාලට පුළුවන් මේ වගේ ටොයිලට් රෝල් එකකට ඉවරුණු රෝල් එකට මේ විදිහට ඔතා ගන්න පටන් ගන්නකොට ඔයාලා මේ විදිහට පොඩි සෙලෝ ටේප් එකක් දාගන්න. ඊට පස්සේ මේ විදිහට වටේම ඔතාගෙන යන්න. අවසන් වෙනකොටත් මේක සෙලෝ ටේප් එකකින් වහගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක තද වුණු වතුර දමපු භාජනයක දාලා විනාඩි කිහිපයක් තියලා පාවිච්චි කරන්න. එහෙමත් නැත්නම් තව ක්‍රමයක් තියෙනවා ඒ මයික්‍රෝවන් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ උතාගෙන භාජනයක් උඩින් මේ උතාගත්ත මේ තංගුස් අපිට මං කලින් කියා වගේ ටොයිලට් ටිෂු එක මේ වගේ ඉවර වෙච්ච එක උතා ගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට යොදා ගන්න පුළුවන් පොඩි ප්ලාස්ටික් කෑල්ලක්. ඉතින් අපිට ඊට පස්සේ පුළුවන් ඒක මයික්‍රෝවන් එකේ තප්පර 30ක් වගේ නැත්නම් විනාඩියක් වගේ කාලයක තියලා පාවිච්චි කරන්න. ඔයාලා මැෂිම හදා ගන්නකොට මේ වගේ තමයි තියා ගන්න ඕනේ. මේ 2 3 4 කියලා තියෙනවා සයිසස්. මම මෙතනදී පාවිච්චි කරේ සයිසස් 4. ඒ වගේම මෙතනදී 4යි 3ත් අතර මම තියන් තියෙනවා. ඔයාලට මැහුම් ගොඩාක් ලංව අවශ්‍ය නම් ඔයාලා ඒක 1යි 2යි අතර උනත් තියා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී පාවිච්චි කරන්නේ 3යි 4යි. මට පොඩ්ඩක් මැහුම් ඈතින් අවශ්‍ය නිසා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට චුට්ටක් නමාගෙන මේ ෆුට් එකට මෙන්න මේ විදිහට තියාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ තියෙන ඒ තංගුස් එක මේ විදිහට යටින් ඇතුළට දාගන්න මේ මහනකොට. ඉතින් මේ විදිහට මහනකොට අපේ වාටිය ලස්සන නීට් එකට එනවා. ඉතින් ඔයාලා මේ
හෙමින් ෆුට් එකක් පාවිච්චි කරන්නේ නැත්නම් ඔයාලට මේ වගේ වාටිය ලස්සන නිමා කරගන්න අමාරු වෙනවා. මහගන්න පුළුවන් ඒත් රෝ එජ් එකක්. ඒ කියන්නේ නූල කෑලි කෑලි එල්ලෙන ස්වභාවයක් ඔයාලට දකින්න ලැබෙනවා. එතකොට ඔයාලට ආයෙත් එක නැවත කපන්න වෙනවා. නැත්නම් වාටි තා ටිකක් පුච්චන්න වෙනවා. එතකොට වැඩ වැඩි. ඒ වගේම ලස්සනට නීට් නැහැ. ඒ හින්දා ඔයාලා හැමතිස්සෙම පුළුවන් නම් මේ වගේ හෙමින් ෆුට් එකක් පාවිච්චි කරන්න. වාටියක් මහ ගන්නකොට ෆ්ලැට් ගතියින් යුතු වාටියක් මහ ගන්නකොට ඉතින් ඔයාලට පේන මේක ලස්සනට තියෙනවා. ඔයාලට මේ වගේ මහලා ලස්සන මල් වර්ග නිර්මාණය කරන්න පුළුවන්. විශේෂයෙන් රෝස මල් ඒ වගේම යාළුමණ මලියන්ගේ ඇඳුම් වලට, පුංචි මල් කුමාරියන්ගේ ඇඳුම් වලට, දෙවෙනි ගමනේගේ ෆ්‍රොක් එකට ඉතින් මේ වගේ ගොඩාක් උත්සව අවස්ථාවල ඇඳුම් වලට මේ වගේ ඩිසයින්ස් ඔයාලට යොදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම දැන් පෙන්නන්නේ පොඩක් ගණත්වයෙන් වැඩි පොලියස්ටර් රෙද්දකින් කොහොමද අපි මේක කරගන්නේ කියලා. ඉතින් අර වගේම චුට්ටක් නමලා මේ වගේ ඔයාලට පුළුවන් අතින් මේ විදිහට උඩට දාන ගමන් අපේ නූලත් මේ ෆිෂින් ත්‍රෙඩ් එකත් මෙහෙම තියෙනවා. හිමීට මේක මහ ගන්න. ඉතින් අමාරු නෑ, ඇත්තටම හරිම ලේසි. කරලා බලන්න. ඉතින් ඔයාලට පුළුවන් ලස්සන ගඳුම් වලට මේ වගේ නිර්මාණ යොදා ගන්න. ඒ වගේම ස්ලීව්ස් වලට මම ඔයාලට කියලා දීලා තියෙනවා බටර්ෆ්ලයි ස්ලීව්ස් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඒ බටර්ෆ්ලයි ස්ලීව් එකේ අතට වාටියට මේ විදිහට පහළ වාටියට යොදා ගන්න. ඉතින් ඔයාලට පේනවා මේක හරිම ලස්සනයි. දැන් මම ඔයාලට ෂිෆොන් රෙද්දෙන් තව එකක් මහ ගන්න විදිය කියලා දෙනවා. ඉතින් මේ වගේ ස්රැහැල්ලු රෙද්දක් තමයි මේ වගේ ඩිසයින්ස් වලට ගොඩාක් හොඳ. ඉතින් මේ වගේ ලස්සන මල් නිර්මාණය කරගන්න පුළුවන් මම කලින් කිව්වා වගේ. ඉතින් ඔයාලට පුළුවන් එක එක රෙදි වල ඝනත්වය අනුව මේක වෙනස් වෙන නිසා සැහැල්ලු රෙදි පුළුවන් තරම් මේ වගේ ෆිෂින් ත්‍රෙඩ් දාලා මේ තංගුස් දාලා වාටිය මහනකොට යොදා ගන්න. ඉතින් ඇත්තටම හරිම ලේසි. මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මං කලින් කිව්වා වගේ මං ෆ්ලෙයර්ඩ් ස්කර්ට් ඔක්කොම වර්ග ඔයාලට කියලා දීලා තියෙනවා. ක්වාටර් ස්කර්ට් ඒ වගේම full double circle skirt, 3/4 circle skirt, ඒ වගේ ගොඩාක් සර්කල් ස්කර්ට් වර්ග මම ඔයාලට කියලා තියෙනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝස් බලන්න. එතකොට ඔයාලට පුළුවන් මීටත් වඩා ලස්සන සායවල් නිර්මාණය කරන්න. ඉතින් ඔයාලා හැමදෙනාටම ගොඩක් ස්තුතියි. මාත් එක්ක රැඳිලා හිටියට මේ වීඩියෝ එක බැලුවට. ඉතින් මගේ වීඩියෝස් වලට ඔයාලා කැමති නම් ලයික් දාන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් ඉදිරියටත් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් අපි හමු වීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගටම රැඳී ඉන්න. ඒ වගේම වෙනද වගේම ඔයාලගේ වටිනා කමෙන්ට්ස් ඔයාලට පුළුවන් කමෙන්ට් බොක්ස් එකේ දාන්න. මගේ වීඩියෝස් අනිත් අයත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තාමත් ඔයාලා මගේ channel එකට subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් subscribe කරන්න. ඉතින් ඔයාලා හැමදෙනාටම අයිබෝවන්, පරිස්සමෙන් ඉන්න, සුබර දවසක්. අයිබෝවන්. Thank you so much for watching my video. I hope you have learned something new. See you in next video. Take care. Bye bye.